සුබ දවසක්. ආදරණීය ඔයගොල්ලෝ හැමෝටම ඉතින් ආදරෙන් පිළිගන්නවා මගේ channel එකට, ඒ වගේම මගේ පුංචි kitchen එකට. ඉතින් අද වීඩියෝ එකෙන් මම අරන් ඉන්නේ මගේ fridge එක කොහොමද organize කරගන්නේ, ඒ වගේම clean කරගෙන තියාගන්නේ කොහොමද කියලා. මේ clean කරන්න කලින් මගේ fridge එකේ තියෙන දේවල් තියෙන විදිහ ඉතින් බලමු ඉස්සරහට කොහොමද මම මේක ක්ලීන් කරගන්නේ කියලා. ෆ්‍රිජ් එක ගැන කිව්වොත් ෆ්‍රිජ් එක මම පාවිච්චි කරන්න අරන් මාස 5ක් 6ක් වගේ. මේක හස්බන්ඩ් ඉන්න රටින් තමයි එයා එව්වේ. ෆ්‍රීසර් එක තියෙන මේකේ යට ෆ්‍රිජ් එක ගොඩක් ඉඩ තියෙනවා. ගොඩාරියක් බඩු දාගන්න පුළුවන් මට. හැබැයි මම මේක වැඩිම මං ගෙදර රැඳෙන්නේ නැති නිසා බඩු වලින් මේක පුරවලා නැහැ. මේ විදිහට මං ටිෂු එකක් අරගෙන ඒ ටික ක්ලීන් කරගන්නවා. ඉතින් අලුත් අවුරුද්දකට දැන් අපි යන නිසා මම මේ ගෙදර ක්ලීන් කරන ගමන් තමයි මගේ ෆ්‍රිජ් එකත් ක්ලීන් කරගන්නේ. මේ ෂීට් එක අරගෙන මම ඒ ෂීට්ස් ෆ්‍රිජ් එකේ ලේයර්ස් වලට එලා ගන්නවා. මේ තියෙන්නේ ෆ්‍රිජ් එකේ තිබ්බ චොකලට් ටික හස්බන්ඩ් නිව්ව. ඒ ටික මං වෙන වෙනම තියන්නේ නැතුව ඔක්කොම එක බොක්ස් එකක් අරන් ඒ බොක්ස් එකට දාගන්නවා. ෆ්‍රිජ් එකේ දොරේ දාලා තියෙන බඩු ටික අරගෙන පැන්ට්‍රි එක උඩින් තියලා ඒ ටිකත් ක්ලීන් කරගන්න තමයි මේ හදන්නේ. ඉතින් ගොඩාක් බඩු ගෙනල්ලා දාන්නේ නැහැ මම ෆ්‍රිජ් එකට. මොකද මං ඉන්න දවස් ටිකට විතරක් වගේ පාවිච්චි කරන බඩු ටිකක් එලවලු එහෙම ගෙනත් දාගන්නේ. ඉතින් ඔන්නෝම තමයි ෆ්‍රිජ් එක ක්ලීන් කරගන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට මං ෆ්‍රිජ් එකේ තිබ්බ දේවල් ඒ විදිහටම ආයේ ක්ලීන් කරලා දාගත්තා. මම වැඩිය එළවලු එහෙම ගොඩාක් ගෙනල්ලා තියාගන්නේ නැහැ. මට ඕනි වෙලාවට ගිහින් අරගෙන ඇවිදින් ෆ්‍රිජ් එකට දාගන්නවා. එහෙම තමයි කරන්නේ. ඊට පස්සේ මට අම්මා ගෙනත් තිබ්බා කව්පී සහ මුං ඇට බෙදලා හැම මට ලේසි වෙන්න කියලා තමයි ඉතින් එයා හැමවන්නේ. ඉතින් ඒ ටිකත් ওই විදිහට බෝතල් දෙකකට දාගෙන ඒ ටිකත් ෆ්‍රිජ් එකට දාගන්න තමයි මං ලෑස්ති වෙන්නේ. මම ෆ්‍රිජ් එකට එළවලු දානකොට අනිවාර්යෙන් බොක්සස් වලට දාලා තමයි දාන්නේ. මේ විදිහට බොක්සස් ගෙනත් තියාගෙන ඉන්නවා එළවලු ටික දාන්න. ඉතින් මගේ ෆ්‍රිජ් එක මේ කලර් එක ෆ්‍රිජ් එකේ කලර් එක මගේ පැන්ට්‍රි එකට ගැලපෙන්නම තමයි ගත්තින් අපි බලලා ගත්තේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මම මගේ ෆ්‍රිජ් එක ක්ලීන් කරලා බඩු ටික අස් කරගත්තේ.